Hello guys, කොහොමද ඉතින්? අද මම යනවා පොඩි වැඩකට කොළඹ. ඒතර දැන් මම මේ නිගම් ස්ටේෂන් එකට ගමන් ඉන්නේ. කොළඹ පිටන අතන ස්ටේෂන් එක තියෙනවා. දැන් වෙලාව ගත්තොත් 5යි 50යි. කොළඹ යන්න හේතුව ගත්තොත් මම යනවා මගේ පොඩි වැඩ වගේක් තියෙනවා කරගන්න. මගේ ට්‍රේන් එක නම් තියෙන්නේ 6ට. නමුත් දැන් තව එක ට්‍රේන් එකක් යනවා. फोटो उड़ेगा right අපි න කොටුවෙන් හම්බෙන්නේ right මේ ගමින් දැන් මම ආයෙත් කොළඹ වලට ඔයගොල්ලෝ මම පෙන්නන්න කොළඹ ආවදී මේ දවස්වල කොළඹ ඉන්න ඕන කෙනෙක් දන්නවා කොළඹ තියෙන ලෑන්ඩ් මාර්ක් එක මේ මුකුත් නෙමෙයි නෙළුම් කුළුණ අද ක්ලයිමේට් එකත් ඇත්තටම නියමයි බ්ලොග් එකක් කරන්න හරි මොකක් හරි වැඩකට ආවොත් එදාට ක්ලයිමේට් එක නම් නියමයි පොඩ්ඩක් සද්ද තමා තව දෙයක් තමයි දැන් මම යනවා කන්න ඕන මොනවාට කාලා කරලා ඉන්න බෑනේ මොකද පියෝ වෙජිටේරියන් ෂොප් එකක් තියෙනවා කොළඹ වල මම දැන් ඒ හැරියට යන්න ඊළඟ පුළුවන් වුණොත් කඩේක් පෙන්නන්න අනිත් එක තමයි මම හරි ආසයි යන්න රෙඩ් මොස්ක් එකට පිටකොට තියෙන ප්‍රසිද්ධ තැනක් නේ රයිට් අපි එන ඒ හැරියට ගිහලා සෙට් වෙනවා දැන් ඉන්නේ ෆස්ට් ස්ට්‍රීට් එකේ ෆස්ට් ස්ට්‍රීට් එකට එන්න හේතුව මම ආවේ කොටුව පැත්තෙන් කොටුවේ බස් ස්ටෑන්ඩ් එක පැත්තෙන් ආවේ ඇවිල්ලා පළවෙනි හරස් ඉදිරියට ආවා අද සතිය දවසක් නිසා ටිකක් ක්‍රවුඩඩ් නේ හරිය මම පෙන්නන්න Remember no one is big enough to do it alone Remember Tadin para marila අන්න අර පාරෙන් තමයි මං ආවේ එලා අතරින් ක්‍රොස් කරලා ටයිරස් බිල්ඩින් එක ගානේ ඇවිල්ලා ඉතින් ෆස්ට් ස්ට්‍රීට් එක මෙන්න මෙතන තියෙන ෆස්ට් ක්‍රොස් ස්ට්‍රීට් එක ඕන්නම හරනම ඉස්සරහට ගියා මෙන්න මේක තමයි කඩේ වන්න පේන දිනා මෙන්න මේක තමයි කඩේ පියෝ වෙජිටේරියන් හොටෙල් ඔයාලා පිටපස්සෙන් පේනවා මං ආව රතුපල්ලි බාන්න මට වුණා මේ මොස්ක් එකේ ස්ටොක් ෆුටේජස් ටිකක් ගන්න Google එකෙන් ඔන්න මං Google එකේ සර්ච් කරා ඊට පස්සේ මට හම්බ වුණා ලින්ක් එකක් මේ ලින්ක් එකට මං ගිහිල්ලා බැලුවා අම්මෝ $182ක් අනාතර තමයි රතුපල්ලිය තියෙන්නේ මෙහා පැත්තේ එන්ට්‍රන්ස් එකක් තියෙනවා මම හිතන්නේ සෙකන්ඩ් ස්ට්‍රීට් එක ඇත්තටම තියෙන්නේ ගොඩක්ම ඇඳුම් මේ ඔක්කොම ඇඳුම් කඩ